मध्यस्थान विभागीय विविध आयतन विन विनम वीडियो राशि वीडियो कार्ड अभी मे वीडियो की उड़ी कार्ड क्लिक कर लीडियो टिकवासंग वीडियो का पटांग सब्सक्राइब कर लेलन क्लिक कर लगे अभी अभी तवत कथा वीडियो हेचि पाठमाला पवित्व श्रीलंका उपस्थाक्षर अध्यापन आयतने मे आयतने किटी श्री एट वशेन इतनी मे आयतने पिहिटू वलती दस नवसी अनुपाह वर्षे पिहिट वी श्रीलंका उपस्कार्मिक अध्यापन आयतने की दिखाई मेक श्रीलंका उपस्थाक्षर अध्यापन आयतने की नाम संशोधने के मे आयतने पीहिटी जाति डिप्लोम सह उपस्ति डिप्लोमा पिरीनमी मे कटी कलमणाकरण सह दीक्षण सद मे आयतने पीहिट मे प्रधान अरमुन तमें हकिया वेन्दुकुट गेलपिन ताक्षणिक हकिया वियुक्त श्रम बलकाय मीट अवश्य पाठमाला पवत्मी मे आयतने प्रधान अरमुन वेन्नी मे आयतने आयत्नी उपस्याध्यापन अमात्या से अटत अभी बल मे आयतने प्रवर्तन पाठमलायतने पाठमाला मित्र दिखने अभी पाठमाला दा हतर हंधुनागत्ता मे दा हतर के संपूर्ण विस्तर मे वीडियो के कथा करना अभी बल मे श्रेष्ठ दा हतर हेचि पाठमाला मैनेजमेंट इंग्लिश अकाउंटेंसी इनफॉर्मेशन टेक्नोलॉजी बिजनेस एडमिनिस्ट्रेशन फूड टेक्नोलॉजी कॉन्ट्रैक्ट सर्विंग बिल्डिंग सर्विसेज इंजीनियरिंग बिजनेस फाइनेंस इंजीनियरिंग टूरिज्म एंड हॉस्पिटलिटी मैनेजमेंट एग्रीकल्चर प्रोजेक्ट मैनेजमेंट कंस्यूमर साइंस एंड प्रोडक्शन टेक्नोलॉजी मेकिन सेल्स पाठमाला प्रवर्तनी अभी एना एक पाठमाला अवगण कथा करो अभी मूलिक तुरु कीपे वाटे साधारण मेरी साधारण पाठमाला दास्त को पूर्णकालीन पाठमाला आधारण वाट नोमिले मे पाठमाला आधारण पड़वा पार्ट टाइम को करना वीकेंड के गास्ट के मैंने मे कीन को हायर नेशनल डिप्लोमा इन अकाउंटेंसी कीन पाठमाला आवट एक सेमेस्टर इकट रुपये हद्दा पास इंग्लिश डिप्लोमा के पार्ट टाइम करना एक सेमेस्टर इकट दुरुस्त हिवे तुरद तक्षण कीन हेच पाठमाला करना पार्ट टाइम इक रुपये दहाट दहाँ मे गास्त संधानी मे दिदास मिस् वर्षे बदल इलंग वृद्धि गास्त मत मिस्तर दशक निवेदने व्यास्त पुलवा दिन मे गास्त तम पावती नीति लिया पंचवृद्धि होया आवास लिपि लेखन वाल मूल पीट पक्ष सह सहती पीट पति दिवत कर नैवासिक पासुको तोरागत मध्यस्था की पेग दीपमनाई दैवल सह गंप की मध्यस्थान वाल शिशुवियान सद नैवासिक भाग लीन अंपार सह कुलता अक्षर आयतन वाल शिष्य शिष्यवाम नैवासिक भाग लीन सिद्धकर्म अभी धन सूदा मे एक पाठमाला बंद करण वेन्वेन वाचन वाले दिल पत्र अभी फलम तोरगते हेचि इन इंग्लिश की पाठमाला इंग्लिश पीलिंद उपस्ति डिप्लोमा पाठमाला मे पाठमाला पूर्णकालीन सह अर्धकालीन की आकार दिखे महदारण पुलवा पाठमाला काले वसर दिख हमाराई तोरगा योग्यता परीक्षण अतुलत्वी में सुदुसुगम वेन्नी उसस्पेल ओनम विषय तो निकवर समत्वीम एम उसस्पेल सामान्य इंग्लिश विषय एमने अफसु सामान्य इंग्लिश भाषा वकीन विषय
සී සාමාර්ථයක් තිබිය යුතුයි. එහෙමත් නැත්නම් අපොස සාමාන්‍ය පෙළ විභාගයේදී ඉංග්‍රීසි සාහිත්‍ය විෂයට එස් සාමාර්ථයක් තිබිය යුතුයි. මේක අර්ධකාලීන පාඨමාලාව හදාරන්න පුළුවන් දැනට ස්ථිර රැකියාවක නිරත වන සහ ආර ඕලෙවල් සහ ඒලෙවල් සුසුකම් ඒ විදිහටම තියෙන කෙනෙකුට පමණයි. පාඨමාලා ගාස්තු පූර්ණ කාලීන පාඨමාලාව කරන අයට නොමිලේ පාඨමාලාව පැවැත්වෙන්නේ. අර්ධකාලීන පාඨමාලාව කරන අයට එක් සමාසකයකට රුපියල් 12000ක් අය කරනවා. මේ පාඨමාලාව පැවැත්වෙන ස්ථාන ටික අපි දක්වලා තිබුණා මෙතනින්. අම්පාර, අනුරාධපුර, බදුල්ල, මඩකලපුව, දෙහිවල, යාපනය, මහනුවර, කෑගල්ල, කුරුණෑගල, ගාල්ල, රත්නපුරය, සමන්තුරේ, තංගල්ල, ත්‍රිකුණාමලේ, නාවලපිටිය, මන්නාර සහ වවුනියාව කියන මධ්‍යස්ථානවල තමයි මේ පාඨමාලාව පැවැත්වෙන්නේ. අපි ඊළඟට කතා කරන්නේ higher national diploma in management කළමනාකරණය පිළිබඳව උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව සම්බන්ධයෙන්. මේ පාඨමාලාව පූර්ණ කාලීනව පමණයි පැවැත්වෙන්නේ. පාඨමාලා කාලය වසර 3යි. ලිඛිත පරීක්ෂණයක් මගින් තමයි මේක තෝරාගෙන සිද්ධ කරන්නේ. ප්‍රවේශ බිම සඳහා අපොස උසස් පෙළ විභාගයේදී ඕනෑම විෂයන් තුනකින් එකවර සමත් වී තිබීම ප්‍රමාණවත් වෙනවා. අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි සහ ගණිතය කියන විෂයන්ට එස් සාමාර්ථ ලබා ගැනීම තිබුණත් අවශ්‍ය වෙනවා. යන පාඨමාලා ගාස්තුව අය කරන්නේ නොමිලේ තමයි මේ පාඨමාලාව පැවැත්වෙන්නේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ අම්පාර, බදුල්ල, දෙහිවල, යාපනය, මහනුවර, කුරුණෑගල, ගාල්ල, සමන්තුරේ සහ නාවලපිටිය කියන මධ්‍යස්ථානවල තමයි පැවැත්වෙන්නේ. higher national diploma in accountancy ගණකාධිකරණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව. මේ පාඨමාලාව පූර්ණ කාලීනව වගේම අර්ධකාලීනවත් පැවැත්වෙනවා. පාඨමාලාවේ කාලය වසර 4යි. උසස් පෙළ විභාගයේ ඉස්සඩගේ මත තමයි මේ පාඨමාලාව සඳහා බඳව ගන්නේ. ඇතුළත් කීමේ සුදුසුකම් වෙන්නේ උසස් පෙළ ගිණුම්කරණය සහ ආර්ථික විද්‍යාව කියන විෂයන්ට එස් සාමාර්ථයක් තිබිය යුතුයි. ඒ වගේම අපේ සාමාන්‍ය පෙළ විභාගයේදී ඉංග්‍රීසි සහ ගණිතය කියන විෂයන්ට එස් සාමාර්ථයක් ලබාගෙන තියෙන්න ඕනේ. ඔයා අර්ධකාලීන පාඨමාලාව ඉල්ලනවා ඔයා රැකියාවක් කරන කෙනෙක් වෙන්න ඕනේ. ඊට අමතරව මේ උඩින් දක්වලා තිබුණු සුදුසුකම් වාඩ තියෙන්න ඕනේ. ඒ වගේම මෙතන කියන්න ඕනේ විශේෂයෙන්ම සීමා, චාඩර්ඩ්, ඩබල් ඒටි, CME වගේ වෘත්තීය ගණකාධිකරණ පාඨමාලාවල මුල් අදියර 1 හෝ 2 සමත් අයට මේ පාඨමාලාව සඳහා අයදුම් කිරීමේ හැකියාව ලැබෙනවා. මේ පාඨමාලාවේ ගාස්තු පූර්ණ කාලීන පාඨමාලාව නොමිලේ තමයි ලබා දෙන්නේ. අර්ධ කාලීන පාඨමාලාවට එක් සමාසිකයකට රුපියල් 7500ක් අය කරනවා. එතකොට අවුරුද්දකට රුපියල් 15000ක් විතර වගේ තමයි වෙන්නේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ අම්පාර, අනුරාධපුර, බදුල්ල, මඩකලපුව, දෙහිවල, යාපනය, මහනුවර, කෑගල්ල, කුරුණෑගල, ගාල්ල, ගම්පහ, රත්නපුර, සමන්තුරේ, තංගල්ල, ත්‍රිකුණාමලේ සහ වවුනියාව කියන මධ්‍යස්ථානවලදී. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, මේ පාඨමාලාව BCom උපාධියකට සමාන කරලා තිබෙනවා. ඒ කියන්නේ BCom 3-year degree එකට මේ පාඨමාලාව සමාන කරලා තිබුණා. ඒ නිසා උපාධියක් ඉල්ලන ඕනම හැකියාවක් සඳහා මේ පාඨමාලාව හදාරපු කෙනෙකුට අයදුම් කිරීමේ හැකියාවත් ලැබෙනවා. තොරතුරු තාක්ෂණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව HNDIT. මේ පාඨමාලාව පූර්ණ කාලීනව වගේම තෝරාගත් මධ්‍යස්ථානවලදී අර්ධකාලීනව පැවැත්වෙනවා. මේ පාඨමාලාවේ කාලය වසර 2යි මාස 6යි. තෝරාගන්නේ ලිඛිත පරීක්ෂණයක් මගින්. මේ පාඨමාලාව සඳහා ප්‍රවේශ සුසුකම් වෙන්නේ උසස් පෙළ විභාගයේ ඕනෑම විෂයන් තුනකින් එකවර සමත් වීම. ඒ වගේම අපේ සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන්ට එස් සාමාර්ථ ලබා තියෙන්න ඕනේ. පූර්ණ කාලීන පාඨමාලාව නොමිලිය තමයි ලබා දෙන්නේ. අර්ධකාලීන පාඨමාලාව කරනවා නම් එක් සමාසිකයකට රුපියල් 18000 ගණන් ගෙවන්න ඕනේ. එතකොට එක් අවුරුද්දකට සමාසික දෙකක් තිබෙනවා. ඒ අනුව අදාළ මුදල ගෙවන්න ඕනේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ අම්පාර, බදුල්ල, දෙහිවල, යාපනය, මහනුවර, කෑගල්ල, කුරුණෑගල, ගාල්ල, ගම්පහ, රත්නපුර, තංගල්ල, ත්‍රිකුණාමලය, අනුරාධපුරය, වවුනියාව, මඩකලපුව, සමන්තුරේ සහ මන්නාරම කියන මධ්‍යස්ථානවලදී. ව්‍යාපාර පරිපාලනය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමාව HNDBA. මේ පාඨමාලාව පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර 2 කමාරයි.
තෝරාගන්නේ ඉසඩඩගේ අනුව සස්ත්‍ර විභාගයේදී ඔයාලා බවතු ඉසඩඩගේ අනුව තමයි මේකට තෝරගන්නේ. ඇතුළත් වීමේ සුදුසුකම් වෙන්නේ උසස් පෙළ වාණිජ විෂය ධාරාවේ විෂයන් තුනකින් එකවර සමත් වෙන්න ඕනේ. ඊට අමතරව අපේ සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන්ට එස්සා මාර්ක් ලබා තියෙන්න ඕනේ. පාඨමාලාව පැවැත්වෙන්නේ නොමිලේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ දෙහිවල මහනුවර සහ ගාල්ල කියන මධ්‍යස්ථානවලදී පමණයි. HND in FT International Diploma in Food Technology මේ පාඨමාලාව පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර දෙකමාරයි. යෝග්‍යතා පරීක්ෂණයක් මගින් තමයි මේ සඳහා බඳව ගන්නෙ. උසස් පෙළ විභාගයේදී ජෛවීය විද්‍යාව හෝ භෞතික විද්‍යාව කියන්නේ බයෝ සයන්ස් හෝ ෆිසිකල් සයන්ස් කියන විෂය ධාරා දෙකෙන් එකකින් අදාළ විෂයන් තුනකින් එකවර සමත් වෙලා තියෙන්න ඕනේ. ඊට අමතරව සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන්ට එස්සා මාර්ක් ලබා තිබිය යුතුයි. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ නොමිලේ. පාඨමාලාව පැවැත්වෙන්නේ ගම්පහ ප්‍රාදේශීය මධ්‍යස්ථානයේදී පමණයි. ප්‍රමාණ සමීක්ෂණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමාව HND QS මේ පාඨමාලාව පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර දෙකමාරයි. මේකට බඳවගන්නේ උසස් පෙළ විභාගයේ ඉෂඩඩගේ මත පදනම්වයි. ඇතුළත් වීම සඳහා උසස් පෙළ භෞතික විද්‍යා විෂය ධාරාවේ විෂයන් තුනකින් එකවර සමත් වෙන්න ඕනේ. ඒ වගේම අපේ සාමාන්‍ය පෙළ විභාගයේදී ඉංග්‍රීසි විෂයට එස්සා මාර්ථයක් තියෙන්න ඕනේ. පාඨමාලා ගාස්තුව කය කරන්නේ නොමිලේ පැවැත්වෙන්නේ. මේක පැවැත්වෙන්නේ ගාල්ල යාපනය සහ කොළඹ කියන මධ්‍යස්ථානවලදී. HND BSE International Diploma in Building Services Engineering මේ පාඨමාලාව පූර්ණ කාලීන පාඨමාලාවක්. වසර 3මාරක කාලයකින් යුක්ත පාඨමාලාවක්. මේ පාඨමාලාවට පොදවගන්නේ උසස් පෙළ විභාගයේ ඉෂඩඩගේ මත පදනම් වෙලා. මේ පාඨමාලාවට ප්‍රවේශ වීම සඳහා උසස් පෙළ විභාගයේදී සංයුක්ත ගණිතය, භෞතික විද්‍යාව, රසායන විද්‍යාව කියන විෂයන් තුනෙන් එකවර සමත් වෙලා තියෙන්න ඕනේ. එවගේම අපස සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි විෂයට එස්සා මාර්ක් ලබා තිබිය යුතුයි. පාඨමාලාව පැවැත්වෙන්නේ නොමිලේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ කොළඹ දීපමණයි. Higher National Diploma in Business Finance HNB BF මේ පාඨමාලාවත් පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර දෙකමාරයි. උසස් පෙළ විභාගයේ ඉෂඩඩගේ මත පදනම් වෙලා තමයි බඳවාගින්න සිද්ධ කරන්නේ. අපසු සස්පල විභාගයේ වාණිජ විෂය ධාරාවේ විෂයන් තුනකින් එකවර සමත් වෙලා තියෙනුනේ. ඊට අමතරව සාමාන්‍ය පෙළ ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන් දෙක සමාර්ථ ලබා තිබිය යුතුයි. පාඨමාලාව නොමිලේ තමයි පැවැත්වෙන්නේ. දෙහිවල ප්‍රාදේශීය මධ්‍යස්ථානයේ තමයි මේ පාඨමාලාව ලබා දෙන්නේ. Higher National Diploma in Engineering HNDE මේ පාඨමාලාවත් පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර 3මාරයි. තෝරාගන්නේ උසස් පෙළ විභාගයේ ඉෂඩඩගේ මත. ඇතුළත් වීම සඳහා සුදුසුකම වෙන්නේ අපස උසස් පෙළ විභාගයේ භෞතික විද්‍යා විෂය ධාරාවේ විෂයන් තුනකින් එකවර සමත් වෙන්න ඕනේ. ඒ වගේම අපස සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට එස්සා මාර්ක්යක් තියෙන්න ඕනේ. මේ පාඨමාලාව නොමිලේ පැවැත්වෙන්නේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ යාපනය, ගාල්ල සහ කොළඹ කියන ස්ථානවල. මේ පාඨමාලාවට අදාළ ප්‍රධාන ක්ෂේත්‍ර තුනක් තියෙනවා. එක් ක්ෂේත්‍රකින් වට වල පාඨමාලාව හදාරන්න පුළුවන්. සිවිල් ඉංජිනේරින්, විදුලි හා විද්‍යුත් ඉංජිනේරු සහ යාන්ත්‍රික ඉංජිනේරු කියන ක්ෂේත්‍ර තමයි මේ ප්‍රධාන ක්ෂේත්‍ර තුන වෙන්නේ. Higher National Diploma in Tourism and Hospitality Management මේ පාඨමාලාවත් පූර්ණ කාලීන පාඨමාලාවක්. වසර 3ක කාලයකින් යුක්ත පාඨමාලාවක්. යෝග්‍යතා පරීක්ෂණයක් පවත්වල තමයි මේ සඳහා තෝරාගෙන සිද්ධ කරන්නේ. ප්‍රවේශ වීම සඳහා උසස් පෙළ විභාගයේදී ඕනෑම විෂයන් තුනකින් එකවර සමත් වී තියෙන්න ඕනේ. ඒ වගේම සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන්ට එස්සා මාර්ක් ලබා තිබිය යුතුයි. මේ පාඨමාලාව නොමිලේ පැවැත්වෙන්නේ. පැවැත්වෙන මධ්‍යස්ථාන තමයි අම්පාර, බදුල්ල, දෙහිවල, යාපනය, මහනුවර, ගාල්ල, නාවලපිටිය, අනුරාධපුරය, මඩකලපුව, කුරුණෑගල, ත්‍රිකුණාමලය සහ මන්නාරම. කෘෂිකර්මය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව HND Agri මේ පාඨමාලාවත් පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර 3යි. උසස් පෙළ විභාගයේ ඉෂඩ් වගේ මත තමයි මේක බඳවාගන්නේ. උසස් පෙළ විභාගයේදී ජෛවීය විද්‍යා විෂය ධාරාවෙන් හදාරගෙන කොට මේ සඳහා ඉදුම් කරන්න පුළුවන්. ඒ යටතේ රසායන විද්‍යාව, ජීව විද්‍යාව, කෘෂිකර්ම විද්‍යාව, භෞතික විද්‍යාව කියන විෂයන්ගෙන්
විෂයන් තුනක් හදාරලා තිබිය යුතුයි. අපස සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය සහ ඉංග්‍රීසි විෂයන්ට එක්සා මාර්කයක් ලබාගෙන තිබිය යුතුයි. මේ පාඨමාලාව නොමිලේ තමයි පවත්වන්නේ. මේ පාඨමාලාව පැවැත්වෙන්නේ අම්පාර, ගාල්ල සහ ගම්පහ කියන මධ්‍යස්ථානවලදී. අපි දැන් කතා කරන්නේ ව්‍යාපෘති කර්මණාකරණය පිළිබඳ උසස් ජාතික ඩිප්ලෝමාව පිළිබඳ HND PM මේ පාඨමාලාව අලුතෙන් හඳුන්වා දීපු පාඨමාලාවක් මෑතකදී. මේකත් පූර්ණ කාලීන පාඨමාලාව. පාඨමාලාවේ කාලය වසර දෙකමාරයි. යෝග්‍යතා පරීක්ෂණයක් පවත්වලා තමයි මේකට බඳවාගෙන සිදු කරන්නේ. ඇතුළත් වීමේ සුදුසුකම් වෙන්නේ උසස් පෙළ විභාගයේදී ඕනෑම විෂයන් තුනකින් එකවර සමත් වීම. ඒ වගේම අපස සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතය සහ ඉංග්‍රීසි කියන විෂයන්ට SA මාර්ක ලබා තිබිය යුතුයි. පාඨමාලාවේ ගාස්තු අයිතිරිමක් වෙන්නේ නොමිලේ තමයි මේක පවත්වන්නේ. පාඨමාලාව පැවැත්වෙන්නේ කෑගල්ල මධ්‍යස්ථානයේදී. මේ පාඨමාලාවත් මෑතකදී හඳුන්වා දීපු පාඨමාලාවක්. Higher National Diploma in Consumer Science and Production Technology HND CSPT කියලා තමයි මේක හඳුන්වන්නේ. මේ පාඨමාලාවත් පූර්ණ කාලීන පාඨමාලාවක්. පාඨමාලාවේ කාලය වසර 3යි. තෝරාගනි යෝග්‍යතා පරීක්ෂණයක් පවත්වලා උසස් පෙළ විභාගයේදී ගෘහ ආර්ථික විද්‍යාව ඇතුළු විෂයන් තුනකින් එකවර සමත් වී තියෙන්න ඕනේ. ඒ වගේම සාමාන්‍ය පෙළ විභාගයේදී ගණිතය සහ ඉංග්‍රීසි විෂයන්ට එක්සා මාර්ක ලබා තියෙන්න ඕනේ. මේ පාඨමාලාව නොමිලේ තමයි පැවැත්වෙන්නේ. පාඨමාලාව ක්‍රියාත්මක වෙන්නේ ගම්පහ මධ්‍යස්ථානයේදී. අපි කලින් කතා කරා එක් එක් පාඨමාලාවට අදාළ මූලික විස්තර ටික. අපි දැන් ඉදිරිපත් කරන්න සූදානම් වන්නේ එක් එක් ප්‍රාදේශීය මධ්‍යස්ථාන මොනවද සහ ඒ ප්‍රාදේශීය මධ්‍යස්ථානවල ලිපිනයේ දුරකථන අංකය ඇතුළුව ඒ පාඨමාලා එක් එක් ඒ මධ්‍යස්ථානවල පවත්වන පාඨමාලා මොනවද කියන එක තමයි මේ හිදී වලට අදහසක් ලබා දෙන්න උත්සාහ කරන්නේ. වලදී මේ ස්ක්‍රීන් එකේ දැర్శණය වෙන එක් එක් මධ්‍යස්ථානයේ තියෙන පාඨමාලා මොනවද කියලා ඔයාලට වැඩිදුරට ඕනනම් මේක ස්ක්‍රීන් ෂොට් එකක් අරන් තියාගන්න පුළුවන්. මම මේක එකක් කියවන්න යන්නේ. ආයතන ටික විතරක් මම ඔයාලට පැහැදිලි කරනවා. මෙතන ආයතන පහක් තියෙනවා. ආදී උසස් තාක්ෂණ ආයතනයේ අම්පාර, උසස් තාක්ෂණ ආයතනයේ අනුරාධපුරය, උසස් තාක්ෂණ ආයතනයේ බදුල්ල, උසස් තාක්ෂණ ආයතනයේ මඩකලපුව, උසස් තාක්ෂණ ආයතනයේ කොළඹ. ඒ එක් එක් මධ්‍යස්ථානයට ආයතනයට අදාළ පාඨමාලා ටික තමයි ඉස්සරහින් දක්වලා තිබෙන්නේ. ඊට අමතරව ඔයාලට යම් කිසි විමසීමක් කරන්න තියෙනවා නම් අදාළ ලිපිනය සහ දුරකථන අංකයත් මෙතන දක්වලා තියෙනවා. මෙතනදී අපි දක්වලා තිබෙනවා දෙහිවල උසස් තාක්ෂණ ආයතනය, ගාල්ල උසස් තාක්ෂණ ආයතනය, ගම්පහ උසස් තාක්ෂණ ආයතනය සහ යාපනය උසස් තාක්ෂණ ආයතන අදාළ තොරතුරු. මෙහිදීද ඒ වගේ ලිපින සහ දුරකථන අංක ඇතුළත් වෙනවා. ඔයාලට විස්තර ලබා ගන්න පුළුවන් නම් ඒ අංක වලට අමතරව වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. ඊට අමතරව අවසන් පේළියේ තියෙනවා එක් එක් මධ්‍යස්ථානයේ පවත්වන පාඨමාලා මොනවද කියන එක පැහැදිලිව. අපි දැන් කතා කරන්නේ උසස් තාක්ෂණ ආයතනයේ නාවලපිටිය, උසස් තාක්ෂණ ආයතනයේ රත්නපුර, සමන්තුරි උසස් තාක්ෂණ ආයතනය, තංගල් උසස් තාක්ෂණ ආයතනය, ත්‍රිකුණාමලී උසස් තාක්ෂණ ආයතනය සහ වවුනියා උසස් තාක්ෂණ ආයතනය පිළිබඳවයි. මේ ආයතන වල දුරකථන අංක සහ ලිපිනයන් වාට මෙතනින් ලබා ගන්න පුළුවන්. අවශ්‍ය නම් ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්න පුළුවන් මේකෙන්. ඒ වගේ පාඨන පාඨමාලා විස්තරات මේ ටේබල් එකේ දක්වලා තිබෙනවා. ආයතන යටතේ අපි කතා කරන අවසන් තාක්ෂණ ආයතන අතර තමයි මෙතන දක්වලා තිබෙන්නේ. මහනුවර උසස් තාක්ෂණ ආයතනය, කෑගල් උසස් තාක්ෂණ ආයතනය, කුරුණෑගල උසස් තාක්ෂණ ආයතනය සහ මන්නාර උසස් තාක්ෂණ ආයතනය. මේ ආයතන වල දුරකථන අංක සහ ලිපිනයන් මේ සඳහන් වෙනවා. ඊට අමතරව පාඨමාලා විස්තරක් තියෙනවා. මේ සියලු විස්තර අපි ලබා ගත්තේ මීට අවසන් වශයෙන් ගැසට් කරපු ගැසට් නිවේදනය අනුව. මේ තොරතුරු ඔක්කොම ඒකෙන් තමයි ලබා ගත්තේ. මොකද යම් යම් වෙනස්කම් වෙන්න පුළුවන්. නමුත් වාට යම් අදහසක් ලබා ගන්න මේ විස්තර ටික ප්‍රයෝජනවත් වෙයි. මම කියන්න යන්නේ මේ පාඨමාලා සඳහා අයිදුම් කිරීමේදී පොදු වශයෙන් ඔයාලා දැනගෙ යුතු කරුණු කිහිපයක්. අයිදුම්කරු අයිදුම්පත් බාර ගැනීමේ අවසාන දිනයට පෙර අවශ්‍ය ප්‍රවේශ සුදුසුකම් සපුරා තිබිය යුතුයි. ඒ කියන්නේ ඔයාගේ ඉල්ලන සියලුම සුදුසුකම් අයිදුම්පත් බාර ගන්න අවසාන දිනයේ වෙද්දී සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. උසස් ජාතික ඩිප්ලෝමා පූර්ණ කාලීන පාඨමාලාව සඳහා උසස් පෙළ සාමාන්‍ය පොදු පරීක්ෂණයට අවම වශයෙන් ලකුණු 25ක් ලබාගෙන තියෙන්න ඕනේ. ඒ වගේම උසස් අධ්‍යාපන සහ සුදුසුකම් ලබා තියෙන්න ඕනේ. ඒ කියන්නේ උසස් පෙළ ටෙස්ට් 3ක් තියෙන්න ඕනේ. ඊට අමතරව පොදු පරීක්ෂණයට ලකුණු 25ක් ලබා තියෙන්න ඕනේ. තුන්වෙනියට කියනවා දෙවන කාණ්ඩයට. ඒ කියන්නේ ලිඛිත විභාගයක් හරි යෝග්‍යතා පරීක්ෂණයක් හරි තියලා බඳවා ගන්න පාඨමාලා ගැන කියන්නේ. ඒ පාඨමාලා සඳහා
අපේක්ෂකින් තෝරාගන්නේ ලිඛිත විභාගයක් කරා කියන එක තමයි මෙහිදී දක්වන්නේ. හතරවෙනි අට කියනවා අවුරුදු 23ට අඩු පූර්ණ කාලීන සිසුන්ටලු මේ අයදුම් කිරීමේදී ප්‍රමුඛතාව ලබා දෙන්නේ. 23ට වැඩි අයට අයදුම් කරන්න පුළුවන් ප්‍රමුඛතාව ලබා දීම සිදු කරනවා 23ට අඩු අයට. යම් සංස්ථාක්ෂණ ආයතනයක නියමිත පාඨමාලාවක් ආරම්භ කිරීම සඳහා එම පාඨමාලාව සඳහා සිසුන් 50ක්වත් ලියාපදිංචි වෙන්න ඕනේ. සිසුන් රෙජිස්ටර් වෙන්න ඕනේ සිසුන් 50ක්වත් රෙජිස්ටර් වුණොත් තමයි මේ පාඨමාලාව මේ ආයතනයේදී ක්‍රියාත්මක කරන්නේ. සියලුම පූර්ණ කාලීන පාඨමාලාව සඳහා වන සිසුන් සතියේ දිනවල අවශ්‍ය වන සතියන්තවල දේශනවලට සහභාගී වෙන්න ඕනේ. අර්ධ කාලීන පාඨමාලාව තියෙන සතියන්තයේදී පූර්ණ කාලීන හරි අර්ධ කාලීන හරි පාඨමාලාව සඳහා දේශන ශාලාගතව හරි මාර්ගගතව හරි මේ දෙආකාරයෙන්ම හරි පැවැත්වෙන්න පුළුවන්. HNDA පූර්ණ කාලීන වැඩසටහනේ පළමු හා දෙවන වසරවල සතියේ දිනවලදී පමණයි දේශන පැවැත්වෙන්නේ. මේ පාඨමාලාවේ 3 වෙනි සහ 4 වෙනි අවුරුද්දු වලදී දේශන සතියන්තයේදී පැවැත්වෙනවා. ඒ වගේම HNDM කියන වැඩසටහනේ පළමු දෙව සහ දෙවන වසර සඳහා දේශන සතියේ දිනවල පැවැත්වෙනවා. 3 වෙනි වසරේ දේශන සතියන්තයේදී පවත්වනවා. පොදු උපදේශ යටතේ තව ටිකක් වාට විස්තර කරන්න තියෙනවා. මේකන දක්වල තිබෙන වැඩිදුරටත් විස්තර. පූර්ණ කාලීන පාඨමාලාව සිසුන් අවම වශයෙන් මාස 6ක කාලයක් ප්‍රායෝගික පුහුණුව ලබා ගත යුතුයි. වා ෆුල් ටයිම් කෝස් එක කරනවා නම් වාට මාස 6ක ප්‍රායෝගික පුහුණුවක් ලබා දෙනවා කියන ආයතනයක. අර්ධ කාලීන අයදුම් කරුවන් අදාළ ශ්‍රේෂ්ඨ රැකියාව නිරත සිටිය යුතුයි. රැකියාව කරන කෙනෙකුට තමයි අර්ධ කාලීන අයදුම් කරයක් විදිහට මේ පාඨමාලාවක් හදාරන්න පුළුවන්. යම් උසස් තාක්ෂණ ආයතනයක පූර්ණ කාලීන පාඨමාලාවකට තෝරා ගැනීමෙන් පසුව වෙනත් උසස් තාක්ෂණ ආයතනයකට කිසිදු සිසුවෙක් හෝ සිසුවියක් කොමන හේතුවක් මතවත් මාරු කරන්නේ නැහැ. එකක රෙජිස්ටර් වුණාට පස්සේ වෙනත් උසස් තාක්ෂණ ආයතනයකට මාරු කිරීමක් සිදු කරන්නේ නැහැ. යම් HND පාඨමාලාවකට ලියාපදිංචි වන සිසුන් ඒ ආයතනයෙන් ලබා දීලා තිබෙන ලියාපදිංචි සඳහා ලබා දීලා තියෙන අවසන් දිනයේ සිට දින 60ක් ඇතුළතදී ලියාපදිංචි ආරම්භ කරගැනීමට අවසර දෙනවා. ඒ කියන්නේ කෙනෙකුට ලියාපදිංචි අවලංගු කරගන්න ඕන නම් ඒකට අවස්ථාව ලබා දෙන්නේ ඔය රෙජිස්ටර් වෙන්න දීලා තියෙන අවසන් දිනයේ සිට දවස් 60ක් ඇතුළත ඔයා මේක අවලංගු කරගන්න පුළුවන්. ඊට පස්සේ අවලංගු කරගන්න වාගෙවීමක් කරන්න ඕනේ. දින 60කට පසුව ලියාපදිංචි අවලංගු කරගන්නවා නම් එක මාසයකට රුපියල් 5000 බැගින් ආය කරනු ලැබෙනවා. පූර්ණ කාලීන සහ අර්ධ කාලීන සිසුන් සඳහන විභාග සතියේ දිනවලත් පැවැත්වෙන්න පුළුවන්, සතියන්තයේත් පැවැත්වෙන්න පුළුවන්. ශාස්ත්‍රීය කමුතු රැස්වීම විසින් නිර්දේශ කොට පාලක මණ්ඩලයට ඉදිරිපත් කරන ඕනෑම සුදුසුකමක් පාඨමාලා ප්‍රවේශය සඳහා සලකා බලනවා. ඒ ශාස්ත්‍රීය කමුතු අනුමත කරනවා නම් යම් කිසි සුදුසුකමක් සලකා බලන්න කියලා ඒ සුදුසුකම තියෙන අයට පාඨමාලා සඳහා ඇඳුම් කරන්න පුළුවන්. උසස් පෙළ සහ සාමාන්‍ය පෙළ විභාග ප්‍රතිඵල विभाग समर्थ श्रीलंका विभाग डिपार्टमेंटें पात विभाग वेन्नी असत्य बेहतर शिशु संबंधी अवसान बल स्लिटे स्लिटे अद्यक्ष जनरल सत्व रेडियर ट्रिपल ट मे पाठमी लहसुकम सा प्रसाद लघु वर प्रसाद महापुर शिक्षा दूलवा पूर्णकालीन पाठमला इटअर नवीन विद्यागार पुस्तक अंतर्जाल पहासुकम एवगेम वटिनावस्थावी इन प्लांट ट्रेनिंग आयतनिक लादीन एक वटिनावस्थावेम वूम्री हरी वस्त्र हरी गमन कर අවශ්‍ය සීසන් එකක් ලබා ගන්න පුළුවන් මේ ආයතනයේ පාඨමාලාවක් හදාගන්න ශිෂ්‍යයෙකුට. හොඳයි, ඔයාලට මූලික අවබෝධයක් ලැබෙන්න ඇති ස්ලියට් ආයතනයේ තියෙන පාඨමාලා සම්බන්ධව සහ ඒකට අදාළව තාක්ෂණික ආයතන පිළිබඳ. ඉතින් ඔයාලට තවදුරටත් ගැටලු සහ ලබා ගත යුතු තොරතුරු තිබෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, අපි විස්තර ඔයාලට ලබා දෙන්න. ඊට අමතරව මේක ගැසට් මගින් ප්‍රකාශයට පත් කරාම ඔයාලා අයදුම් කරන්න ඕනේ. තාම ගැසට් කරලා නැහැ. ගැසට් කරාට පස්සේ අපි ඔයාලව දැනුවත් කරන්න මේකට අයදුම් කරන ආකාරය පිළිබඳව සහ අයදුම් කළ යුතු පියවර සම්බන්ධයෙන්. ඉතින් අපි ඔයාලට ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලලා මේකට ලයික් කරන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවොත් එක්ක. ඒ වගේම අවසන් වශයෙන් ඉල්ලනවා අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියලා.
ඉතින් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙනවා.